හැමෝටම. ටික දවසක් ඕගොල්ලෝගේ ඕඩර්ස් එක්කම අපි චුට්ටක් බිසි වෙලා හිටියා. ඒ නිසා වීඩියෝස් පොඩ්ඩක් පරක් වුණා. අද අපි 3 colors Lanka batik සාරි ස්ටොක් එකක් තමයි පෙන්වන්න යන්නේ. පළවෙනි සාරි එක white, green, yellow mix වෙලා තමයි හැදිලා තියෙන්නේ. මේක තමයි ඒකේ ජැකට් පීස් එක එන්නේ. භාගයක් ග්‍රීන් එකෙන් භාගයක් yellow එකෙන් ඩොට්ස් තමයි ජැකට් එක. කැන්ඩියන් එකේ පොට මේ වගේ ඩිසයින් එකක් තමයි එන්නේ. හෙඩ් පීස් එක මෙහෙම එන්නේ. වමට දැම්මත් දකුණට දැම්මත් ප්‍රශ්නයක් නෑ. ඊළඟ ඩිසයින් එක රෙඩ්, වයිට්, යෙලෝ. මේ ඔක්කොම කැන්ඩියන් ඉන්දියන් දෙකම අඳින්න පුළුවන්. මේ වගේ ඉන්දියන් ගොඩක් වෙලාවට ඔයගොල්ලන්ට ෆොටෝස් දාලා තියෙන හින්දා තමයි මම කැන්ඩියන් එක පෙන්නගෙන යන්නේ. මේකේ ජැකට් එක ප්ලේන් රෙඩ් වලින් තමයි එන්නේ. ඔසරියට ඔසරි පොට මේ වගේ ඩිසයින් එකක් තමයි එන්නේ. හෙඩ් පීස් එක මෙහෙම. ඔයගොල්ලන්ට මේ වගේ මොනවා හරි සාරි එකක් ඕඩර් කරන්න ඕන නම් අපේ WhatsApp number එකට මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් දාලා මැසේජ් එකක් දාන්න 075 35 02 991. මේක ඔයගොල්ලන්ට අපි මේ වීඩියෝ එකේම මෙන්ෂන් කරලා තියන්නම් WhatsApp number එක. මේක red, white, black colours තුනෙන් යන්නේ. මේක තමයි ජැකට් එක. ඔසරි පොට මේකේ එන්නේ. මේක තමයි හෙඩ් පීස් එක. ජැකට් එක ප්ලේන් බ්ලැක්. මේක ඔසරි පොට. මේක හෙඩ් පීස් එක. මේ කලර්ස් ඔයාලා ගොඩක් කැමති රෙඩ් කලර්ස් තියෙන ඕන සාරි එකක් ටක් ගාලා ඉවර වෙනවා. මේක purple, light purple, dark purple, white colours තුන තියෙන්නේ. මේක තමයි ජැකට් පීස් එක, ප්ලේන් පර්පල්. පාට තුනේ බතික් සාරි වලට මේ දවස්වල ඔෆර් එකකුත් එක්ක තමයි යන්නේ. ඔයගොල්ලන්ට ඒ ප්‍රයිසස් එක්ක ඔක්කොම Facebook page එකේ දාලා තියෙනවා, YouTube එකටත් දාලා තියෙනවා, TikTok එකටත් දාලා තියෙනවා. මේ තියෙන්නේ ඔසරි පොට, මේක ජැකට් එක, මේක තමයි හෙඩ් පීස් එක. අර ගොඩක් සමහර කට්ටිය ඉන්නවා මල් ඩිසයින්ස් වලට කැමති නැති. එහෙම කට්ටියට ඒ වගේ ඩිසයින්ස් හොඳයි මොකද ඒකේ මල් මොනවත් නෑ. මේක රෙඩ්, වයිට්, බ්ලැක් කලර්ස් තුන තමයි තියෙන්නේ. මේක තමයි ජැකට් එක. ජැකට් එකට පොඩි ඩිසයින් එකක් දාලා තියෙන්නේ. මේක අතට වගේ ගන්න පුළුවන්. මේක ඔසරි පොට පපුව ළඟට මේ ඩිසයින් එක මෙහෙම එනවා. ජැකට් එක මෙහෙම. හෙඩ් පීස් එක මේ විදිහට එනවා. වමට දැම්මත් දකුණට දැම්මත් ප්‍රශ්නයක් නෑ. ලංකා බතික් සාරි වලට හොඳ පිට කන පිට ඔයගොල්ලන්ට එහෙම ප්‍රශ්නයක් නෑ. ඕන විදිහකට අඳින්න පුළුවන්. මේක බේජ් කලර් එකයි බ්ලැක් එකයි රෙඩ් එකයි තියෙන්නේ. මේ වගේ ඉරි ඩිසයින් එකක් තමයි ජැකට් එකට තියෙන්නේ. මේක තමයි ඔසරි පොට. ඔයගොල්ලන්ට අද වීඩියෝස් දෙකකින් අරන් එන්නම්. මොකද 2 color saree එක වීඩියෝ එකකින් අරන් එන්නම්. 3 color saree තව වීඩියෝ එකකින් අරන් එන්නම්. මේක තමයි හෙඩ් පීස් එක. මේක ඉරි ඩිසයින් එක තමයි ජැකට් එක. මේක white, hot pink and black colors තමයි තියෙන්නේ.. ජැකට් එක මේ වගේ ඩිසයින් එකක් තමයි තියෙන්නේ. මේක තමයි ඔසරි කොටන්. මේ පැත්තෙත් මෙහෙම යනවා, මෙහෙම තියෙනවා. මේ තමයි ඔසරි පොට. ඒක දිගටම යනවා. එතකොට නෙරිය වටේටත් ඒක මෙහෙම වැටෙන්න තමයි තියෙන්නේ. මේක හෙඩ් පීස් එක. ඔයගොල්ලන්ට අපෙන් ගන්න තියෙන හැම බතික් සාරි එකක්ම ජනශ්‍රී කොටන් එකෙන් හොඳම ඩයි යූස් කරලා හොඳම මැටීරියල් යූස් කරලා තමයි හදලා තියෙන්නේ. ඔයගොල්ලන්ට හදිසියේ හරි අපේ සාරි එක කලර් ප්‍රශ්නයක් හරි, ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ අතට සාරි එක හම්බුනාට පස්සේ ඔයගොල්ලන්ට ඒකට සැටිස්ෆයි නැත්තම් ඕන වෙලාවක අපිට කතා කරන්න, අපි සාරි එක එක්ස්චේන්ජ් කරලා දෙනවා. මොකද ඔයගොල්ලෝ අකමැති සාරියක් ඔයගොල්ලෝ ළඟ තියාගන්න ඕනේ නැහැ. අපේ සාරි COD ඔයගොල්ලන්ට ගෙන්න ගන්නත් පුළුවන්. සල්ලි ඩිපොසිට් කරන්න අවශ්‍ය නැහැ. ඕන සාරි එකක් ඔයගොල්ලෝ ගෙදරට සාරි එක ආවට පස්සේ මුදල් ගෙවලා ගන්න පුළුවන්. එහෙම ආවට පස්සෙත් ඔයගොල්ලන්ට ඒ සාරිය සැටිස් නැත්තම් අපිට කතා කරලා සාරිය මාරු කරගන්න හරි, එහෙම නැත්තම් කෑෂ් රිෆන්ඩ් කරගන්න හරි ඒ පොලිසි එකත් අපිට කියලා කරගන්න පුළුවන්. මොකද නැත්තම් සමහර පේජස් වල මේ එහෙම කරන්නේ නෑ, ඒක නිසා ඔයාලගෙත් එහෙමද කියලා අපිට කතා කර කර අහනවා. අපේ එහෙම ප්‍රශ්නයක් නෑ. ඔයගොල්ලන්ට ඕන වෙලාවක ඔයගොල්ලෝ ගත්ත සාරියක් ඔයගොල්ලන්ට හිතට සැටිස් නැත්තම් මාරු කරගන්න පුළුවන්. මං එහෙම මාරු කරලා දීපු නැති සාරියක් ගත්ත කෙනෙක් ඉන්නවනම් මේ වීඩියෝ එකට යටින් කමෙන්ට් කරගෙන යන්න. මේක තමයි හෙඩ් පීස් එක. මේ ඩිසයින් එකෙන් තමයි ජැකට් එක යන්නේ. මේක තමයි ඔසරියේ පොට. මේක මල්ටි කලර් වලින් එක්ක බ්ලැක් යන්නේ. මේක තමයි ජැකට් පීස් එක. ජැකට් පීස් එක මේ ඩිසයින් එකත් එක්ක එනවා. ඔසරි පොටත් මෙහෙම ඒ ඩිසයින් එකත් එක්ක එනවා. ඊට පස්සේ මේක තමයි හෙඩ් පීස් එක. නයිට් ෆන්ක්ෂන් එකට වගේ අර බ්ලැක් වැඩිපුර තියෙන ඩිසයින් එකක් හොයන කෙනෙක්ට ඒ ඩිසයින් එක හොඳයි. මං අද පෙන්නන අන්තිම සාරි එක white, light brown, black colours තුනෙන් තමයි තියෙන්නේ. මේ ඉරි ඩිසයින් එක තමයි ජැකට් පීස් එකට තියෙන්නේ. ඔසරි පොට මෙහෙම ඩිසයින් එකක් එක්ක මෙහෙම දිගටම එනවා. මේක තමයි හෙඩ් පීස් එක එන්නේ. එතකොට ජැකට් එකයි හෙඩ් පීස් එකයි එක ළඟින් යන ඩිසයින් එකක් වගේ තමයි හදලා තියෙන්නේ. ඔයගොල්ලන්ට මේ වගේ ඕන සාරි එකක් තියෙනවා නම් අපේ WhatsApp number එකට දැන්ම මැසේජ් එකක් දාලා ඕඩර් එක දාගන්න. මං තව වීඩියෝ එකකින් 2 කලර් සාරි සෙට් එකක් අරගෙන එන්නම්. ස්තුතියි.